මුළු ලංකාවටම තියෙන ලොකුම ප්‍රශ්නේ මොකද්ද? පාර්ලිමේන්තුවේ හොරකම් කරනවලු. පළාත් සභාවේ හොරකම් කරනවලු. ප්‍රාදේශීය සභාවේ හොරකම් කරනවලු. නමුත් ඔය හොරකම කවදාකවත් නවතිනවද? දැන් දශක 6-7ක් ඔය හොරකම යනවා. සදහටම අපිට ඔය හොරකම් නවත්තන්න පුළුවන්. කොහොමද නවත්තන්නේ? වෙනස් වෙන්න ඕනේ මේ රටේ නීතිය. නීතිය වෙනස් වුණා නම් ඔය හොරකම් ඔක්කොම ඉවර කරන්න පුළුවන්. එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? ස්වාධීන වෙන්න ඕනේ. පාට පාට නරපණුවන්ට කතරේ ගහලා බලය දෙන එක නවත්තන්න ඕනේ. අන්න එදාට නීතිය වෙනස් කරගන්න පුළුවන් අපිට. නීතිය වෙනස් කරපු ගමන් රාජ්‍ය මුදල් හොරකම් කරාද දෙන්න රජ කාලේ දඬුවම්. බයට හැදෙන්නේ. බයට හැදෙන්නේ මේ රට නියමට හදන්න පුළුවන් රටක්.